ඔව්. මේ රීඩින් කියා දෙන්නේ ඔබගේ විවාහයට මොකද වෙන්නේ කියලා. සාර්ථක වෙනවද අසාර්ථක වෙනවද, මේකේ තියෙන්නේ ඔක්කොම අසාර්ථක වෙන විවාහ වෙන ලක්ෂණ දාලා තියෙන්නේ. ඒකෙන් දැනගන්න පුළුවන් ගොඩාක් විස්තර. ඒ එකින් එකට ලේඛනයකට හඳුන්වා දෙන්නේ නෑ. එතකොට මොකද මේක YouTube copy කරලා ඒ මොකක්වත් දන්නේ නැති මේ මේ හතර එකා ඉගෙන ගන්න ආධුනිකයන් විසින් ලොකුවට දානවා, මහා ලොකුවට ඒගොල්ලෝ දාන විදිහට ඒකින් එකක්වත් කියා දෙන්නේ නෑ. කැමති කෙනෙකුට මගේ නම්බර් එකට කතා කරලා ඒ 8යි කේන්දරේ එවලා ඒව බලා ගන්න පුළුවන්. 8යි කේන්දරේ බලන්නේ මං ඉන්දියාවෙත් ලංකාවෙත් එක්කෙනෙක්වත් දන්නේ නැති විදිහට ලංකාවේ බලන්නේ මහ දශාවයි අතුරු දශාව විතරයි. විදශාව ගණන් හදන්න පුළුවන් කියන්න බෑ. ඉන්දියාවත් දන්නේ නෑ. ඒ නිසා කරුණාකරලා ඒ නම්බරයට කතා කරන්න. කතා කරපුවාම ඒක බලා ගන්න පුළුවන්.